ඉතින් යාළුවනේ, ඔන්න ඔන්න මං තව වීඩියෝ එකක් ගෙනාවා. තව පෙන්නන්න වැඩක් පෙන්නනවා. පැණි කොමඩු කනව නම් එන්න. මම ඉන්නේ දූලා ගෙදර. දූලා ගෙදර ගිහිල්ලා ඉන්නේ. මේ ඒ දූලා ගෙදර තමයි මේ පැණි කොමඩු තියෙන මේ ගේ දූලයි ගේ. ඉතින් මේ යාළුවනේ, මේ ඔන්න බලන්න පැණි කොමඩු මේක අපි අර එහා පැත්තේ හොටල් එකක් ඒවා කියන්නේ. මේ ඔන්න බලන්න පැණි කොමඩු. To do when you lose your keys and you crash. පළතුරු තියෙන ඕන තරම් කන්න. කෑම තියෙනවා. මේ තමයි ඉතින් අපේ මේ අලුත් මේ උදේ පාන්දර මේ For someone with a PhD. පැහැදිලි මේ පේනවනේ යන්නේ. අපේ වටපිටාව හරි සුන්දරයි. සුන්දර වටපිටාවක් තියෙන්නේ. ඉතින් යාළුවනේ, සුන්දර වටපිටාව බලන්න නම් මේ පැත්තටම එන්න ඕන. මේ කොහෙද දන්නවද? මේ තමයි කිරින්ද. කිරින්ද හොඳේ. කිරින්දට එන්න ඕන මේ ලස්සන මේ වටපිටාව බලන්න. ඔය තමයි ඉතින් අපේ දූලයි ගේ. ඔය තමයි උඩ තට්ටුව. මේ තමයි තට්ටු තුනට තමයි හදලා තියෙන්නේ. ඉතින් ඔන්න ඔහොම තමයි ජීවිතේ. ඉතින් ඔය එක තමයි ඉතින් කියන් තියෙන්නේ. අලුත් වීඩියෝ ඉතින් මං දානවා. ඉතින් මේ දැන් කොයි හරි ගියාම මේ පැත්ත පොඩ්ඩක් වීඩියෝ කරලා දානම්. සුන්දර මේ කුඹුරක් තියෙනවා. හරි උදේ පාන්දර දැක්කම හරිම ආස හිතෙන කුඹුරක්. මේ ගල් ටික අස්සෙන් බලන්න තියෙන්නේ. මං එහා කොනට ගිහිල්ලා වීඩියෝ එක දා පෙන්නන්නම්. මේ සුන්දරයි. හරි මේ සීරියාවන්තට හොඳට මේ උදේ පාන්දර දැක්කම හිත කට පිරෙනවා මේ ලස්සන කුඹුරක් නේ. මේ ලස්සන කුඹුරක්. ඔය තියෙන්නේ. ආයි තියෙන්නේ එහා පැත්තේ හයිවේ එකේ. හයිවේ එකේ පාරේ තමයි අර ඉස්සරහින් තියෙන්නේ. අර එහා පැත්තෙන් තියෙන්නේ මේ නිකන් බස් යන පාර. අර තමයි හයිවේ එකේ. මේ තමයි කුඹුර. ඉතින් යාළුවනේ, තව වැඩි වීඩියෝ එකක් පස්සේ අරගෙන එන්නම්. වීඩියෝ එකක් අරගෙන එන්නම් පස්සේදී. එහෙනම් මං දැනට මං මේක තියනවා. සියලුම දෙනාට බුදු සරණයි. බායි.